Buongiorno a tutti voi. DP Education ආයතනය මගින් ඔබට ගෙනෙන ඉතාලි භාෂා පාඩමාලාවේ තවත් එක් පාඩමක් සමගින් අපි ඉදිරියට යමු. ඕගොල්ලන්ට මම කිව්වා මම ක්‍රියාපද තව කීපයක් අරගන්නවා. අරගන්නවා කියන්නේ එදිනෙදා ජීවිතයට අවශ්‍ය වෙන ක්‍රියාපද ටික ඔක්කොම අරගෙන ඕගොල්ලන්ට මේක පැහැදිලි කරනවා කියලා. මහන්සි බලන්න නැතුව මේ ඔක්කොම අපිත් මහන්සි බලන්න නැතුව ඔයාලට කියලා දෙනවන්නේ මේ ඔක්කොම කරන්න. එතකොට දැන් මං අරගත්තා ගන්නවා ප්‍රෙන්දෙරේ. මේක තේරෙන්න අවසන් වෙන එක ප්‍රෙන්දෙරේ ගන්නවා. ඒක වේර්බෝ අවේරේ ගණයට අයිති වෙනවා. වේර්බෝ අවේරේ ගණයට අයිති වෙනවා. මොනවටද මම මේ කිව්වා මේ ගණේ හොයන්නේ අපි පස්සාත ප්‍රොසිමෝ වලට විතරයි. අනිත් ඒවට ගණේ අවශ්‍ය වෙන්නේ නැහැ. එතකොට ප්‍රෙන්දෙරේ ගන්නවා. ඒරේ අයින් කරලා මමයි කියන පුද්ගලයා ඔබ ඔහු අය වර්තමාන කාලයට ක්‍රියාපදේ හදන හැටි බලාගන්න. මෙතන ඒරේ. එතකොට ප්‍රෙන්ඩෝ කියන්නේ මම ගනිමි, ඔබ ගනි, ඔහු ගනි, ඇය ගනි, අපි ගනිමු, ඔයාලා ගනිති, ඔවුන් ගනිති. මේ දැන් ප්‍රෙන්ඩෝ ඕන බොතීලියදි අක්වා. අපි බලමු ප්‍රෙන්දරේක ප්‍රෙන්ඩෝ ප්‍රෙන්ඩෝ ඕන බොතීලිය ඕන බෝර්සා ප්‍රෙන්ඩෝ ඕන බෝර්සා ප්‍රෙන්ඩෝ ඕන බොතීලියදි ආක්වා ප්‍රෙන්ඩෝ ඕනම දෙයක් කියන්න පුළුවන්. උන බනාන ප්‍රෙන්ඩෝ උන මේලා ප්‍රෙන්ඩෝ උන පේරා. ඒ ඕනම දෙයක් මං ගන්නවා කියලා ගන්න පුළුවන්. තව ඕන වාක්‍ය ඉස්සරහට අරයි යන්න පුළුවන්. ප්‍රෙන්ඩෝ උන බෝර්සා පෙරන්දාරේ පෙර අන්දාරේ පෙරන්දාරේ ඕනජීතා ට්‍රිප් එකක් යන්න ප්‍රෙන්ද ඕන බෝර්ස පෙරන්දාරේ ඕනජීතා. අපි කොහොමද ඉස්සරහට යන්නේ? ඉස්සෙල්ලාම ක්‍රියාව ගන්නවා. ක්‍රියාව තුළ මමයි කියන පුද්ගලයා ඉන්නවා, සබ්ජෙක්ට් එක ඉන්නවා. ඒ කියන්නේ උක්තය කතෘ ඉන්නවා. අපි කතෘ අයින් කරලා ක්‍රියාපදයට ඕ අකුරක් දාගත්තා. එතකොට ඒක ප්‍රෙන්දෝ බවට පත් වෙනවා. එතකොට දෙන්නම මෙතන ඉන්නවා. ඊට පස්සේ ඒකට යටත් වෙන කර්මය තියෙනවා. ඒ කියන්නේ ක්‍රියාවට යටත් වෙන පදය ඔබ්ජෙක්ට් එක. එතකොට ඒ මොකද්ද? ඌන බෝර්ස ගන්නේ මොකද්ද? ගන්නවා කියන ක්‍රියාවලියට යටත් වෙන්නේ බෑග් එක. ඊට පස්සේ අපිට තව කෑලි ඉස්සරහට එකතු කරගන්න තමයි ඕගොල්ලන්ට ඉගැන්නුවා මම කියලා දුන්න මම ආටිකල් ප්‍රත්‍යයන්. එතකොට පෙරන්දාර යාම සඳහා මොකද්ද? ඌන ජීතා ට්‍රිප් එකක්, විනෝද ගමනක්. එතකොට අපි මේ වගේ ලොකු වාක්‍යයකට යන්න උනත් පළවෙනියෙන්ම ක්‍රියාපදය හදාගන්නවා. ප්‍රෙන්දියාමෝ අපි මේක ගන්නවා. ප්‍රෙන්දියාමෝ ඕන බෝර්ස පෙරන්දාරේ ඕන ජීතා. ගම්මු බෑග් එකක් ට්‍රිප් එකක් යන්නට. එතකොට ප්‍රෙන්දේදේ ඕන බෝර්ස පෙරන්දාරේ ඕන ජීතා. ඒ වගේ ඕනම එකක් ප්‍රෙන්දනෝ ඕන බෝර්ස පෙරන්දාරේ ඕන ජීතා. මේ වර්තමාන කාලය මේ දැන් කෙරෙන ක්‍රියාවල්. එතකොට අපි කියනවා ඔහු ගනිමින් සිටී බෑග් එකක්. ඔහු ගනිමින් සිටී. ඔහු ස්ථා ප්‍රෙන්දෙන්දෝ ස්ථා ස්ථා ප්‍රෙන්දෙන්දෝ ඌන බෝර්ස පෙරන්දාරේ ඌන ජීතා. ස්ථා ප්‍රෙන්දෙන්දෝ ඕන බෝර්ස. ඔහු වෙන්න පුළුවන්, ඇය වෙන්න පුළුවන්. එතකොට අපිට කියන්න පුළුවන් ස්ථාන්න ප්‍රෙන්දෙන්දෝ.
Stanno prendendo. ඔවුන් ගනිමින් සිටි බෑග් එකක් යාම සඳහා විනෝද ගමන. එතකොට මේ හැම එකක්ම හොඳට බලන්ඩ මේ වර්තමාන කාලය මේ කරමින් සිටි කියන එක ING ෆෝම් එක ඒකට කොහොමද ඒ ක්‍රියාපදාරක අපිට එතකොට ක්‍රියාපදය විතරයි වෙනස් කරන්න ඕනේ. අනිත් වාක්‍ය හදාගත්තාම මේක හැම එකටම එකයි. ක්‍රියාපදය හදන්න ඕනේ. එතකොට පස්සාතු ප්‍රොස්සිමෝ කියන්නේ අතීත කාලය. බලන්න මේක ඉරෙගියුල අක්‍රමවත්. එතකොට අපි කොහොමද මේවා ඉගෙන ගන්නේ මෙහෙම කරගත්තේ නැත්තම්. ඕගොල්ලොන්ට මම මුලදී කියලා දුන්නා. දුන්නා මෙන්න අක්‍රමවත් ඒවා කියලා. නමුත් එතකොට මේ වගේ අරගෙන කරපු නැති නිසා තමා මේ වගුවක් තකහණියක් හදලා මේ වගුව කොහෙවත් තිබිච්ච එකක් නෙමෙයි මමම හදාගත්තු එකක්. හොඳට බලලා හදාගත්තු එකක් හදාගත්තේ මෙන්න මේ වගේ අක්‍රමවත් ඒවා තියෙන නිසා. දැන් බලන්න ප්‍රෙන්දෙරේ අපි ඕකට ප්‍රෙන්දූත කියයි. නිත්‍යානුකූල විදිහට past tense බැලුවොත් ප්‍රෙන්දූත වෙනවා. නමුත් නෑ ඒක ප්‍රේසෝ බවට පත් වෙනවා. ප්‍රේසෝ ඕ ප්‍රේසෝ ඕ ප්‍රේසෝ ඌනා බෝර්සා ඕ ප්‍රේසෝ ඕ ප්‍රේසෝ ඌනා බෝර්සා පෙර අන්දාරය වුණා ජීත ඕ ප්‍රේසෝ මම ගත්තෙමි බෑග් එකක් යාම සඳහා ට්‍රිප් එකක්. දැන් ඔයාලට තේරෙනවා ඕත් එකයි අභ්‍යාමෝත් එකයි අන්නොත් එකයි ප්‍රේසු ප්‍රේසු පස් අවේරේ ගණයට අයිති වෙන ක්‍රියාපදයක් පස්සාතු ප්‍රොස්සිමෝ වලදී අතීත කාලයේදී එකපාරක් හදාගත්තාම ඔක්කොම එක විදිහට යනවා. එතකොට මම හිතනවා ඔයාලට ඒක දැන් ක්‍රමයෙන් පැහැදිලි වෙගෙන යනවා. මේක කරන්න එක හේතුවක් තමයි කරලා කරලා පුරුද්දක් ඇති කරලා දෙන්න ඕගොල්ලන්ට. මං කියනවා ආයෙමත් ආයෙත් verbs හදන හැටියක් පෙන්වන්නෙම නැහැ. මේ තමයි මේ සරල ක්‍රියාපද විදි හතරේ විදිහ පෙන්නන අන්තිම. ඒතර මේක හොඳට බලාගන්න. බලාගත්තාම ඕගොල්ලන්ට තේරෙනවා කොහොමද හදාගන්න ඕනේ කියලා. දැන් අභ්‍යාමෝ ප්‍රේසෝ උනා බෝර්සා අන්න ප්‍රේසෝ උනා බෝර්සා ඕන එකක් මෙතෙන්ට දාන්න. දැන් කියනවා මට මම බෑග් එකක් ගන්නම්. ප්‍රෙන්දෙරෝ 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 ඌන බෝර්ස පෙර රන්ධාරය ඌන ජීත. මම ගන්නම් බෑක් එකක් ට්‍රිප් එකක් කියන්ඩ. මම ගන්නම් බෑක් එකක් ට්‍රිප් එකක් කියන්ඩ. එතකොට හොඳට බලාගන්න වෙන පුද්ගලයෙක් නම් ඔයා නම් ප්‍රෙන්දිරා ඌන බෝර්සා. ප්‍රෙන්දිරා ඌන බෝර්සා. ප්‍රෙන්දිරේමු. ප්‍රෙන්දිරේති. ප්‍රෙන්දිරන්නු. පුද්ගලයාට අනුව ක්‍රියාපදේ වෙනස් වෙනවා. මෙතෙන්දි වෙන්නේ ක්‍රියාපද ටික වෙනස් වෙලා හැදෙන එක විතරයි. වාක්‍ය අපිට ඕන වාක්‍යයක් දාගන්නත් පුළුවන්. මෙතනදී බලන්න මේක වර්තමානය. මේක ING form එක. මේක past tense එක. මේක future tense එක. මේ දැන් සිද්ධ වෙන දෙයක්. සිදු වෙමින් පවතින දෙයක්. සිදු වෙච්ච දෙයක් සිදු වෙන්න තියෙන දෙයක් ඉදිරියේදී වෙන්න තියෙන දෙයක්. එතකොට ඔයාලා බලන්න හොඳට අපි මේ ක්‍රම හතර අපි හොඳට දැනගත්තොත් අපි හොඳට දැනගත්තොත් අපිට පුළුවන් සාමාන්‍ය හොඳ ලස්සන කතාවක් ගෙනියන්න. සාමාන්‍යයෙන් හොඳ ලස්සනට කතාවක් ගෙනියන්න. මෙන්න වර්තමානය මෙන්න කරමින් සිටිනවා කියන අදහසට මෙන්න කෙරුවා කියන අදහසට මේ කරන්නම් කියන අදහසට මං ඔයාලට කිව්වා විටකදී ක්‍රමවත් විටකදී අක්‍රමවත් විටකදී ආය අක්‍රමවත් එහෙම නැත්නම් ක්‍රමවත් මෙතන අක්‍රමවත් irregolare. දැන් ඔයාලා ලියලා තියාගන්න ස්තොප්‍රෙන්දෙන්ඩෝ ගනිමින් සිටිමි
ගනිමින් සිටී. ඔහු ගනිමින් සිටී. ඇය ගනිමින් සිටී. අපි ගනිමුන් සිටිමු. ඔයාලා ගනිමින් සිටිති. ඔවුන් ගනිමින් සිටිති. ඕ ප්‍රේසෝ මම ගත්තෙමි. ආයි ප්‍රේසෝ ඔබ ගත්තේය. ඔහු ඇය අපි ඔයාලා ඔවුන් ඔක්කොම ගත්තා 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 ගතිමි ගතිමි නැත්තං ගත්තා ගත්තා ගන්නම් ඔබ ගන්නේය ඔහු ඇය ගන්නේය අපි ගන්නෙමු ඔයාලා ගන්නෝය ඔවුන් ගන්නෝය සිංහලේ අඩුපාඩු තියෙන්න පුළුවන් සිංහල පොඩි පොඩි වැරදි ටිකක් තියෙන්න පුළුවන් අසිංහල අපේ ගැළපීම ඔහොම නෙමෙයි මේ මම සරලව කිව්වේ නැත්තම් මම ඔබ ඔහු ඇය අපි ඔයාලා වුන් එක සිංහල ගොඩනැගෙන විදි වෙනස් ගන්නාහ ගන්නනේ ඒ වගේ තියෙනවා අපි මම ඒ ටික එහෙම නැතුව ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් සරල විදිහට කිව්වේ හොඳට බලා ගන්න ප්‍රෙන්දරේ ගන්නවා අවේරි ගණයට අයිති වෙන්නේ පස්සාතු ප්‍රොස්සියුමෝ ඉරෙගියුල අනිත් ඒවා රෙගියුල දැන් මෙතන පිළිතුරු දෙනවා ඕක ගොඩාක් අපි කරන දෙයක් රිස්පොන්දෙරේ ඒකත් ඒරෙන් අවසන් වන ක්‍රියාපදයක් ඒරෙන් අවසන් වෙන එක රෙගියුල ප්‍රසන්ටෙන්ස් ප්‍රසන්ටෙන්ස් රෙගියුල ප්‍රසන්ටෙන්ස් රෙගියුල ප්‍රෙන්දෝ මම ගනිමි ඔබ ගනී ඔහු ගනී ඇය ගනී අපි ගනිමු ඔයාලා ගනිති ඔවුන් ගනිති මේ දැන් ප්‍රෙන්දෝ සොරි රිස්පොන්ඩෝ අල් මයේස්ත්‍රෝ අල් මයේස්ත්‍රෝ පිළිතුරු දෙමි ගුරුවරයාට රිස්පොන්දි අල්ලා දුමාන්දා ඔයා පිළිතුරු දෙන්න ප්‍රශ්නෙට රිස්පොන්දේ අල්ලා දුමාන්දා රිස්පොන්දියාමෝ අල්ලා දුමාන්දා රිස්පොන්දේතේ අල්ලා දුමාන්දා රිස්පොන්දනෝ අල්ලා දුමාන්දා අපිට ඕන දෙයකට නැත්තම් ප්‍රශ්නෙකට සාකච්ඡාවකට කතාවකට ඕනම දෙයකට පිළිතුරු දෙනවා එක ස්තෝ රිස්පොන්දෙන්දෝ මම පිළිතුරු දෙමින් සිටිමි ස්තෝ ප්‍රෙන්දෙන්දෝ අල් මයේස්ත්‍රෝ ස්තෝ ප්‍රෙන්දෙන්දෝ අල් මයේස්ත්‍රෝ පිළිතුරු දෙමින් සිටිමි ගුරුවරයාට පිළිතුරු දෙමින් සිටිමි ගුරුවරයාට ස්තෝ ප්‍රෙන්දෙන්දෝ අල් මයේස්ත්‍රෝ ස්ථායි ප්‍රෙන්දෙන්දෝ සෝරි ස්ථායි රිස්පොන්දෙන්දෝ Stai rispondendo? Sta rispondendo? Stiamo rispondendo? State rispondendo? Ito passe balanda me passato prossimo atita kalaya eka rispondere kiyana kriyapadaya pilituru denawa uttara denawa eka avere ganeta aiti wena kriyapadaya ඒක නිසා තමයි ඕ ආයා අභියාමෝ අවේතේ අන්නෝ ගත්තේ අවේරේ ගණයට අයිති වෙන රිස්පොස්තෝ සම්පූර්ණයෙන් ඉරිගියුල බලන්න රිස්පොන්දෙරේ පැත්තකවත් නැති එකක් රිස්පොස්තෝ රිස්පොස්තෝ පිළිතුරු දුන්නෙමි පිළිතුරු දුන්නෙමි. එතකොට අපි කියනවා ඕ රිස්පොස්තෝ ඕ
risposto al maestro. Mama guruvareyata pilithuru dunnemi. Risposto alla mamma. Risposto all'amico. Api ona mehekata. Risposto alla domanda. Mama pilithuru dunnemi prashneyata. එතකොට ඔයාලට පුළුවන් බලන්න රිස්පෝස්ට් දිගටම ඒක තියෙනවා ඔක්කොටම එකයි මම පිළිතුරු දුන්නේමි ඔබ පිළිතුරු දුන්නේ ඔහු ඇය අපි ඔයාලා වුන් පිළිතුරු දුන්නා ඔක්කොම පිළිතුරු දුන්නා දීලා ඉවරයි එතකොට රිස්පොන්දෙරෝ පිළිතුරු දෙන්නම් රිස්පොන්දෙරායි Alla maestra, al maestro, rispondirai. Risponderai alla, al maestro, alla maestra. Alla mamma, a papà, oya pilituru devi, oba pilituru devi, guru tumata, guru vareyata, risponderai. එතකොට ඔයාලා බලන්න මේ හතරෙන් තමයි අපි මේ පිළිතුරු දෙනවා රිස්පොන්දරේ කියන එක. එතකොට කවුරු හරි අහන්න පුළුවන්. තුමි රිස්පොන්දි. ඔයා මට උත්තරක් දෙන්න එනවද? ඒ වගේ තැනක කේන්ති ගිහින් තියෙනවද ඔයා මට දැන් සමහර වෙලාවට උත්තර දෙන්න ඕනේ නැති තැන්වල අපි දෙනවනේ උත්තර සමහර විට බොහෝ අවස්ථාවල නොතේරෙනකම තේරෙන්නේ නැතිකම නොතේරෙනකමට උත්තර දෙනවා වාක්‍ය තේරිලා නැහැ එයා සැරෙන් කිව්වේ කේන්තියෙන් කිව්වේ කියන ඒවා තේරෙන්නේ නැතුව මේක වෙනවා තේරෙන්නේ නැතුව එතකොට අපි දැනගෙන ඉන්න ඕනේ කතා කරන ඒවා තේරුම් ගන්න කතා කරද්දි තේරුම් ගන්න මං හිතනවා ඒගොල්ලෝ බොහෝ දුරට කතා කරද්දි අපිත් එක්ක සරල ක්‍රම අනුගමනය කරනවා සරල ක්‍රම අනුගමනය කරනවා ඒක නිසා අපි දැනගෙන ඉන්න ඕනේ තේරුම් ගන්න පුළුවන් තරම් මේ වගේ දැන් අපි මේකේ හතර තේරුම් ගන්නවා ඊළඟ එකේ හතර තේරුම් ගන්නවා ඔහොම ඔහොම තේරුම් අරන් ඉන්නකොට අපිට ගොඩාරියක් හරිය තේරෙනවනේ එතකොට කවුරු හරි අහනවා කේන්ති මී ආයි ධාතු උන බෘත රිස්පෝස්තා මී ආයි ධාතු උන බෘත රිස්පෝස්තා ඔයා මට දුන්න නරක පිළිතුරක් කොහොමයි මායි රිස්පොන්ඩි කොහොමද ඔයා උත්තර දෙන්නේ ඔහොම දැන් කියනවනේ ආයි පුලීතෝ සී නනයි පුලීතෝ නෝ ඒ වගේ අර සමහරක් අය අපේ අය ඉන්න දන්නේ නැතිකමට ඒක කියනවා එතකොට එතකොට ඒගොල්ලන්ට කේන්ති යනවා ඒගොල්ලන්ට හිතන්නේ තේරිලා කියලා. එතකොට කියනවා කොමේ මායි රිස්පොන්ඩි. ඔහොම උත්තර දෙන්න පුළුවන්ද? කොහොමද ඔයා උත්තර දෙන්නේ? රිස්පොන්ඩි. එතකොට අපි කට වහගෙන නිහඬ වෙන්නත් අපි තේරුම් අරගන්න ඕනේ. ඒක නිසා අපිට මේකත් හරි ප්‍රයෝජනවත්. රොම්පෙරේ කඩනවා කැඩෙනවා. කඩනවා කැඩෙනවා. මේක සමහර අවස්ථාවල ඔක බොහෝ විට අවේරේ ගණයට අයිති වෙන්නේ. සමහර අවස්ථාවල් වලදී එස්රේ ගණයට අයිති වෙන ඒවත් තියෙනවා. ඒ රොත්තු කියනවා කැඩුනා. කැඩිලා. කැඩුනා කිව්වොත් නෙමෙයි කැඩිලා. ඒක කැඩිලා. අපි දන්නේ නෑ වීදුරුවක් තියෙනවා ඒක බිඳිලා. අපි දන්නේ නෑ. එතකොට ඉස්සර අපි අතේ මොන හරි කැඩෙනවා කැඩුනහම අපි කියනවා ඩිරෙක්ට් ඉන්නවා ආයතනේ අපි කියනවා ඩිරෙක්ට් මේක කැඩිලානේ කියලා එතකොට එයා කියනවා ආ සී ඒ රොත්තු ඒක තනියම කැඩිලානේ ඒ රොත්තු සී ඒ රොත්තු කියන්නේ ඒක තනියම කැඩිලානේ ඒක කැඩුවේ නැහැ කැඩිලා ගොඩාක් කාලයක් අපි කියන්නේ ටැප් එකක් කැඩිලා හීටරේ කැඩිලා මොන හරි ඒ වගේ වනි කියන්නේ. ඉතින් ඒකට කියන්නේ ඒක කැඩිලානේ. ඉබේනේ වෙන්නේ. අන්න ඒ වගේ. මම මුලින් ඉඳන් ඒක කියන්නම්.
Rompere, entonces rompo, rompí, rompe, rompiamo, rompete, rompono. Rompo කියන්නේ මම කඩමි. එය නැත්තං ඒක ඉබේ කැඩෙයි. හරිද? මේක දැනට නම් මම කඩමි. මගින් කැඩෙනවා නෙමෙයි මම කඩමි. Rompo මේක කඩමි. Rompi මේක කඩන්න. අපිට ඕන වෙනව ඇත්තටම මොකක් හරි කඩන්න. එතකොට කියන රොම්පි මේක කඩන්න රොම්පි එතකොට රොම්පේ කැඩෙයි ඕක කැඩෙයි ඔයාලට මතකයි මම කිව්වා මෙතන ඒක කියනදත් මෙතන ගන්නවා කියලා අපි ඒක කියනද එය ඌ ඒක එතකොට ලූයි එක ගන්නවා කියනවා නෙමෙයි ලූයි ලේයි දෙකේම මෙතන තියෙන මේ හැදෙන ආකාරය මෙතන මේ දෙකේම හැදෙන ආකාරය ගන්නවා එතකොට රොම්පේ අපි කියනවා අල්ලන්නේ පාවක කැඩෙයි අල්ලන්නේ පාවක කැඩෙයි වීදුරුව කැඩෙයි පිඟාන කැඩෙයි කෝප්පෙ කැඩෙයි මොකක් හරි භාණ්ඩයක් දෙයක් කැඩෙයි ප්‍රවේශමෙන් කියනවා රොම්පේ එතකොට කියන්නේ රොම්පේ රොම්පියාමු කඩමු රොම්පේතේ කඩන්නලා රොම්පොනෝ ඒගොල්ලෝ කඩති ඔවුන් කඩති පොඩි ළමයි අතට වීදුරුවක් යනවා ඒතර අපි කෑ ගහනවා දෙන්න එපා ඒගොල්ලෝ කඩයි කඩයි ඒගොල්ලෝ අතින් කැඩෙනව නෙමෙයි කඩයි තේරෙන්නේ නැහනේ ඒතර අපි කියන රොම්පනෝ රොම්පෝ රොම්පි රොම්පේ රොම්පියාමෝ රොම්පේතේ රොම්පනෝ මම කඩමි ඔබ කඩයි ඔහු හෝ ඇය කඩයි අපි කඩමු ඔයාලා කඩති ඔවුන් කඩති දෙලා තියාගන්න. එතකොට ස්තොරොම්පෙන්ඩෝ මම කඩමින් සිටිමි. එතකොට හිතන්න එපා ගහක තියෙන ගෙඩියක් කඩන්න නැත්නම් මලක් කඩන්න මොනවා හරි එහෙම දෙයක් නෑ රොම්පරේ කියන්නේ අර දෙයක් බඩුවක් කඩනවා කැඩෙනවා කඩනවා දැන් කඩමින් සිටිනවා කියද්දී යම් කිසි දෙයක් කඩමින් ඉන්නවා ගා ආයම කියනවා ගස්සල තියෙන පළතුරක් මලක් ඒ වගේ දේවල් නෙමෙයි ඒවට රොම්පරේ කියන්නේ නැහැ මේ දේවල් එතකොට ඔයාලා හිතයි ඒකත් දෙයක් නේ කියලා නෑ ඒවට කියන්නේ රොම්පරේ කියලා රකෝලියරේ ඒවට වෙනම වචනයක් තියෙනවා රකෝලියරේ කියලා එතකොට මේක ස්තොරොම්පෙන්ඩෝ කඩමින් සිටිමි ස්ථයි රොම්පෙන්ඩෝ ස්තරොම්පෙන්ඩෝ ස්තියාමෝ රොම්පෙන්ඩෝ ස්ථාත රොම්පෙන්ඩෝ ස්තන්න රොම්පෙන්ඩෝ මම කඩමින් සිටිමි ඔබ කඩමින් සිටි ඔහු ඇය අපි කඩමින් සිටිමු ඔයාලා කඩමින් සිටිති ඔවුන් කඩමින් සිටිති ඕ රොත්තෝ මේක අවේරේ ගණයට අයිති වෙන ක්‍රියාපදයක් බොහෝ අවස්ථාවල් වල තියෙන්නට පුළුවන් ඒක තියෙන්නට පුළුවන් එස්සරේ ගණයට අයිති වෙන අවස්ථාත තියෙන්න පුළුවන් අවේරේ ගණයට අයිති වෙන ක්‍රියාපදයක් එස්සරේ ගණයට අයිති වෙන්නත් යන්න පුළුවන් එතකොට දැන් එන්න රොම්පෝ rompo un bicchiere rompo un bicchiere rompo un ramo attacca danno rompo un bicchiere එතකොට sto rompendo මේ මම බලන්ද මම පුද්ගලයෝ එක්කෙනෙක්වත් ඉස්සරහ දාන්න නැතුව හදන්නේ ඔයාලව පුරුදු කරන්න. ස්තො රොම්පෙන්ඩෝ. ස්තො රොම්පෙන්ඩෝ උන් බිකේරේ කඩමින් සිටිමි වීදුරුවා. එහෙම ඒවා සැලසුම් කරලා කරන්නේ නැහැ. ඉස්සරහට අපිට ගැළපෙන එකක් දාගන්න පුළුවන්. ස්ථයි රොම්පෙන්ඩෝ ස්ත රොම්පෙන්ඩෝ හරි. දැන් මෙතෙන්දී ඕ රොත්තෝ
Ho rotto. Eheme nattang e rotto. Rotto. O rotto e rotto. Mama caduva, ea caduna. Caduva kiyanakota o rotto un bicchiere. Mama caduva vidurua. මගේ අතින් වැටිලා කැඩුණා, හෝදන්න ගිහිල්ලා කැඩුණා. එතකොට මම කැඩුවා නේද? නැත්තම් කියන්න පුළුවන් ඒක කැඩුණා. ඒක කැඩිලා. අපි කියනවා වීදුරුවක් කැඩිලා තිබුණා, බිඳිලා තිබුණා. ඒ රොත්තෝ. නැත්තම් වීදුරුව බිඳිලා. වේත්‍රෝ. ඒක කියන්නේ මේක උන් බිකේර කියන්නේ වීදුරු කියන්නේ බොන වීදුරු. වේත්‍රෝ කියන්නේ ජනේල් වල දොරවල් වල. වේත්‍රෝ. දැන් එතකොට බිකේරි කියන්නේ බොන වීදුරුවක්, වේත්‍රු කියන්නේ ජනේලයක දොරක ඒ වගේ තියෙන එක. එතකොට රොම්පෝන් බිකේරේ, රොම්පෝන් වේත්‍රෝ. ඕ රොත්තෝ උන් බිකේරේ, ඒ රොත්තෝ වේත්‍රෝ. වීදුරුව කැඩුනා. දෙකටම වීදුරු කියන්නේ බිකේරේ එහෙමයි, වේත්‍රෝ එහෙමයි. එතකොට හොඳට බලන්ඩ මේක රොම්පෙරේක පස්සාත ප්‍රොස්සිමෝ වලදී අතීත කාලයේදී ඉරෙගිවුල. ඒක අතීත කාලයේදී ඉරෙගිවුල අක්‍රමවත්. අතීත කාලයේදී අක්‍රමවත්. හොඳට බලන්න රොම්පෙරේක සම්පූර්ණයෙන් වෙනස්. පැත්තකවත් තියන්න බැරි විදිහට හැදලා හිතලා කොහොමද අපි කියන්නේ? රොත්තෝ කියන්න කැඩුවා කියන්න ගන්නවා, කැඩුනා කියන්න ගන්නවා. යම් කිසි දෙයක් ඉබේ වුණොත් ඒ රොත්තෝ. වැරද්දක් ඇතුව, මගෙන් වැරද්දක් ඇතුව වුණොත් නැත්තම් කැඩුවොත් ඕ රොත්තෝ. ඒතර පස්සාත ප්‍රොස්සිමෝ එක එස්සරේ ගණේටත් වැටෙන්නට පුළුවන්, අවේරේ ගණේටත් වැටෙන්න පුළුවන්. වීදුරුවක්ම නෙමේ, තව ඕන දේවල් කැඩෙන්න පුළුවන්නේ. වීදුරුවට විතරක් ගන්නවා කියලා හිතන්න එපා. දැන් මම මේ ෂණිකව ඉක්මනින් කියන්න ඕන දේ හින්දා ඒක කිව්වේ පැහැදිලිව. එතකොට රොම්පෙරෝ, මම වීදුරුව කඩනවා, පොඩි ළමයි කියනවනේ කෝපයක් අරගෙන මං කඩනවා රොම්පෙරෝ. Romperò questo bicchiere. Romperò questo. Bicchiere. රොම්පෙරෝ කොස්තෝ බිකේරේ, මං කඩනවා මේ වීදුරුව, මං කඩන්නම් මේ වීදුරුව. රොම්පෙරෝ, රොම්පෙරෝ, රොම්පෙරායි, රොම්පෙරා, රොම්පෙරා, රොම්පෙරේමෝ, රොම්පෙරේතෙ, රොම්පෙරන්නු. වර්තමානය මේ දැන් කරන, ඉබේ සිදුවෙන, කැඩෙන, කරමින් සිටින, කරලා ඉවරවුණු සහ සිදුවී අවසන් වුණු අනාගතයේදී. දැන් අපි කියනවා ස්ථායතෙන්තෝ පරිස්සමින් ඉන්න රොම්පෙරායි, ඔයා අතින් කැඩේවි කොස්තෝ බිකේරේ. රොම්පෙරායි කොස්තෝ බිකේරේ, රොම්පෙරායි කොස්තෝ බිකේරේ, රොම්පෙරෝ කොස්තෝ බිකේරේ, මම මේ වීදුරුව කඩනවා. රොම්පෙරායි කොස්තෝ බිකේරේ,
ඔයා අතින් කැඩේවි මේ වීදුරුව. එතකොට ඔයාලට පේනවා වර්තමානයේ කොහොමද? ING form එක කොහොමද? Passato prossimo කොහොමද? Futuro කොහොමද? Presente progressivo එක බොහෝ විට පාවිච්චි වෙනවා ටිකක් අඩුයි. නමුත් මේ තුන වැඩියෙන්ම පාවිච්චි වෙනවා. දැන් කරනවා, කරලා ඉවරයි, කරන්නම්. පැහැදිලිනේ? මම හිතනවා පැහැදිලියි කියලා ඔයාලට. දැන් කරනවා, කරලා ඉවරයි, කරලා ඉවර වෙච්ච එකක් හරි කල්පනාවෙන් ඉන්න ඕනේ. මොකද ඒවා කරලා ඉවර වෙච්ච දේවල් බොහෝ අවස්ථාවල දැන් කීයක්නම් අපිට හම්බ වුණාද, අපිට මුණ ගැසුණාද? අතීත කාලයේදී අක්‍රමවත් වෙච්ච ඒවා වර්තමාන කාලයේ අක්‍රමවත් වෙනවට, ෆුතූරවල අක්‍රමවත් වෙනවට වඩා වැඩි ප්‍රමාණයක් අතීත කාලයේ අක්‍රමවත් වුණා. මං හිතනවා ඕගොල්ලන්ට පැහැදිලි කියලා. බලන්න දැන් මෙතන ඕක රිස්පොන්ස්තෝ එක, රිස්පොන්දරේ එකේ. එතකොට මෙතන බලන්න ප්‍රෙන්දරේ එකේ ප්‍රේසෝ වුණා, ප්‍රෙන්දරේ එකේ ප්‍රේසෝ වුණා, ප්‍රෙන්දරේ එක ප්‍රේසෝ වුණා, රිස්පොන්දරේ එක රිස්පොස්තෝ වුණා, රොම්පරේ එක රොත්තෝ වුණා. එතකොට මේ දිගටම ආපු ඒවා අක්‍රමවත්මයි. පස්සාතු ප්‍රොසිමෝ වල, පස්සාතු ප්‍රොසිමෝ වල වැඩි හරියක් තියෙනවා. තවත් එකක් තමයි ඒරෙන් අවසන් වන ක්‍රියාපද වැඩිම ප්‍රමාණයක් අක්‍රමවත් අතීත කාලයේදී. ඒරෙන් අවසන් වන ක්‍රියාපද වැඩි ප්‍රමාණයක් අක්‍රමවත්. දැන් බලන්න අපි නගිනවා, ශරීරේ නගිනවා. අපිට වෙන්න පුළුවන් මිල දර්ශකය වෙන්න පුළුවන්, වතුර පරිමාණය වෙන්න පුළුවන්. අපි කියනවා ගඟක වැවක වතුර වැඩි වෙනවා, ශරීරේ ඉහළ යනවා. රුධිරයේ මට්ටම්, රුධිරයේ සීනි වෙන්නට පුළුවන්, රුධිරයේ කොලෙස්ටරෝල් වෙන්නට පුළුවන්, තව ඕනම දේවල් තව තියෙනවනේ ගොඩාක් දේවල්, ඒ දේවල් වෙන්න පුළුවන්. උණ වෙන්නට පුළුවන්, උණ. ඒවා ඉහළ යනවා ශරීරේ. අපි පඩිපේලියකින් නගිනවා වෙන්න පුළුවන්. අපි ඉහළට නැගගෙන යනවා, අපි ඉහළට නගිනවා. එහෙම නැත්තම් මිල වෙන්නට පුළුවන්, උණ වෙන්නට පුළුවන්, මිල දර්ශකය වෙන්න පුළුවන්. අපි පඩිපේලියක නැගගෙන යනවා වෙන්න පුළුවන්, උණ රුධිරයේ තියෙන රුධිර මට්ටම් වෙන්නට පුළුවන්. එතකොට අපි කියමු සෙම හරි මොනවා හරි වැඩි වෙනවා කියන්නේ මොනවා හරි කමන්නේ. ශරීරය කියන්නේ ඉහළ යනවා, නගිනවා. නගිනකොහම මෙතන වඩා හොඳයි ඉහළ යනවා. එතකොට ප්‍රසෙන්තේක බලන්ඩ ඔන්න ටික වෙලාවකට පස්සේ අපිට ඉරෙගියුල එකක් ආවා වර්තමාන කාලය. සාල්ගෝ, සාල්ගෝ, සාල්ගෝ සුල්ලා ස්කාලා. සුල්ලා ස්කාලා එහෙම නැත්නම් අපි කියනවා සාල්ගෝ, සාල්ගෝ සුල් තෙත්තෝ, සාල්ගෝ සුල් තෙත්තෝ වහලයට, ස්වාල්ගෝ සුල් තෙත්තෝ. එතකොට කියනවා සාලි නගින්ද, ඔයා උඩට නගින්න. සාලේ, සාලේ කියන්නේ ගෙදර තියෙන සාලෙට නෙවෙයි, සාලේ. සලියාමෝ සුල්ලස්කාලා, සලියාමෝ පඩිපේලියේ, සලියාමෝ ඉනිමගේ. සලීතේ, සලීතේ මෙතන වර්බ් එක ඊරෙනේ, මෙතන පොඩි වැරද්දා. සලීතේ, සලීතේ. සාල්ගොනෝ, සාල්ගොනෝ, සාල් ගොනෝ සුල් දල්ලා ස්කාලා. එස්තෝ සලෙන්දෝ නගිමින් සිටිමි,
නගිමින් සිටිමි. කවුරු හරි පඩිපේලියේ නගිමින් සිටිනවා. සද්දයක් ඇහෙනවා බලන්න. ක්වල් කූනෝ ස්ථා සලෙන්දෝ. අපිට ඒ වගේ ගන්න පුළුවන්. ක්වල් කූනෝ ස්ථා සලෙන්දෝ. නැත්තම් ඔයාලා හිතයි හැමදෙස්සෙම ක්‍රියාපදයේ විතරද ඉස්සරහට ගන්න කියලා. ක්වල් කූනෝ ස්ථා සලෙන්දෝ. කවුරු හරි නගිමින් සිටිනවා. ක්වල් කූනෝ ස්ථා සලෙන්දෝ දල්ලස් කාලා. දල්ලා ස්කාලා. කවුරු හරි පඩිපේලියේ නගිමින් සිටිනවා. ස්ථා සලෙන්දෝ. ක්වල් කූනෝ ස්ථා සලෙන්දෝ. එතකොට බලන්න මේක එස්සරේ ගණයට අයිති වෙන ක්‍රියාපදයක්. ඒගොල්ලු තමයි කියන්නේ අපි ඒ විදිහට වැඩ කරනවා. එතකොට සෝනෝ සලීතෝ. සෝනෝ සලීතෝ. සෝනෝ සලීතෝ දල්ලස් කාලා. සුල්ලස් කාලා. සුල්තෙත්තෝ. සෝනෝ සලීතෝ. එතකොට බලන්න ගැහැණු කෙනෙක් නැක් ගණන්, ස්ත්‍රී කෙනෙක් නැක් ගණන් මේක සලීතා වෙනවා. මේක සලීතා. ඔයාලා දන්නවා එස්සරේ ගණයට අයිති වෙන ක්‍රියාපදයක් ගොඩ නැගෙනකොට පිරිමි කෙනෙක් කෙරුවොත් ඕවලින් අවසන් වෙනවා. ගැහැණු කෙනෙක් කළොත් ආවලින් ඉවරයි. ඒක මේ දෙකේදි බලාගන්න. මේ ලේයි එක්ක සලීතා, ලූයි එක්ක සලීතෝ. පුරුෂ බහු වෙනකොට, පුරුෂ බහු වෙනකොට බලන්න, පුරුෂ බහු වෙනකොට සලීතී වෙනවා, ස්ත්‍රී බහු වෙනකොට සලීතේ වෙනවා. මේක සලීතී වෙනවා, මේක සලීතේ වෙනවා. ඒ කියන්නේ ස්ත්‍රීන් සහ පුරුෂයින් ලොකු කණ්ඩායමක් හෝ දෙදෙනාට වැඩි ප්‍රමාණයක්. මෙතන දෙදෙනාට වැඩි ප්‍රමාණයක්. ඒ කියන්නේ අපි කියන්නේ දෙන්නෙක් ඉන්න ඕනේ, මමයි තව එක්කෙනෙක් වෙන්න පුළුවන්. ඒතොර අපි දෙන්නයි අපිනේ. ඒතොර දෙන්නෙක් වෙනකොට අපි නැග්ග පඩිපේලියේ. සියාමෝ සලීතී. සියාමෝ සලීතී. එතකොට සලීතී දැල්ලස් කාලා ඕනම දෙයක්. සියාමෝ සලීතේ. ස්ත්‍රීන් නැග් ගණන් කියනවා සියාමෝ සලීතේ. එතකොට සියේත සලීත දැල්ලස් කාලා. ඔගොලු පඩිපේලියෙන් නැග්ගද? සියේත සලීත අපි කියනවා ක්වල් කූනෝ ස්ථා සලෙන්දු දැල්ලස් කාලා. කවුරු හරි පඩිපේලියේ නගෙමින් සිටිනවා. එතකොට අපි අහනවා කාගෙන් හරි අහනවා සියේත සලීති දැල්ලස් කාලා. ඕගොල්ලෝ නැග්ගද පඩිපේලිය? දැන් මෙහෙම තමයි මේ භාෂාව හසුරුවන්නේ. මේකට තමයි අපිට ඕන වෙන්නේ. ලොකු දේවල් කරන්න ඕනේ නැහැ. පොඩි පොඩි වාක්‍ය හදාගත්තාම අපිට හරි ලේසි. එතකොට කියනවා සෝනෝ සලීති. සෝනෝ සලීති ඔවුන් නැග්ගා. ඔවුන් නැග්ගා පඩිපේලියේ. හොඳට බලන්න. එස්සරේ ගණයට අයිති වෙන ක්‍රියාපදයක් සෝනෝ සලීතෝ මම නැග්ගෙමි. සේයි සලීතෝ ඔබ නැග්ගා. ඒ සලීතෝ ඔන්න ඔතෙන්දි තමයි අපිට එන්නේ. එක්කෝ රුධිර මට්ටම, එක්කෝ ගං වතුර, එක්කෝ මේ උණ මට්ටමක්, එක්කෝ මිල මට්ටමක්. අපි කියනවා සල්ලිවල වටිනාකම යුරෝ, ඩොලර් ඒවා ඉහළ නගිනවා. ඒ සලීරේ ඉහළ නගිනවා. ඒ හැම එකක්ම අපි ගන්නවා ලූයි ලේයි තියෙන තැනට දාලා ඒ සලීතෝ ඒ සලීතා. එතකොට ඒකේ ස්ත්‍රී පුරුෂ නෙමේ අර මොකද්ද කියලා. ඒකත් ස්ත්‍රී පුරුෂ භාවයක් තියෙනවා.
ස්ත්‍රීන් නොවෙන්ඩත් ඕන නෑ, පුරුසයින් වෙන්ඩ ඕනෙත් නෑ. ගන්න නාමපදයේ ස්ත්‍රීද, ගන්න නාමපදයේ පුරුෂද කියලා බලන්න ඕනේ. එතකොට අපි කියනවා දැන් ජල මට්ටම, උණ මට්ටම, එතකොට රුධිර මට්ටම, ලේවල සීනිද, ලේවල මොනවද, කොලෙස්ටරෝල්ද මොනවද කියන ඒව ගන්නකොට අපි කතා කරන්නෙම මෙතනින්. ඒ දාලා සලීතෝ, ඒ දාලා සලීතා ගන්නවා. මං හිතනවා එතන ඕගොල්ලන්ට ඒක පැහැදිලි. අපි කියනවා පැණි රස කණ්ඩ එපා, සීනි මට්ටම ඉහළයයි. මොකක්ද එතකොට කියන්නේ? සලිරායිල් කොන්තෝ දෙල් කියලා අපි අපි කියනවා මොනාහරි දෙයක් බඩු ටිකක් මොනාහරි අපි කියනවා බඩු ගෑස් වැඩි, ගෑස් වැඩි වෙනවායි කියලා අපිට එහෙම අරන් තියාගන්න බෑ. කරන්ට් එක වැඩි වෙනවායි කියලා අපිට අරන් තියාගන්න බෑ. ඒ දේවල් අපිට අරන් තියාගන්න බෑනේ. එතකොට අපිට පුළුවන් වෙන බඩු. අපි කියනවා සීනි ගණන් යනවා, හාල් ගණන් යනවා, සලිරා. එතකොට මිල මට්ටම සලිරා ඉල් සුක් ලොසුක් කෙරෝ තොරි සලිරා ලොරසුක් කෙරෝ සලිරා ඉල් රීසෝ සලිරා ලූවා මොනව හරි පළතුරුවක් වෙන්න පුළුවන්. එතකොට බිත්තර වෙන්න පුළුවන්, පළතුරු වෙන්නට පුළුවන්, එළවලු වෙන්නට පුළුවන්, මොනවා හරි චීස් වෙන්නට පුළුවන්, ගණන් වැඩි වෙනවයි කියලා තියෙනවා නම් අපි කියනවා සලිරා. එක දෙයක් නම් සලිරා, ගොඩක් නම් සලිරන්නු. ඉහළ නගීවි, ඒවා ඉහළ නගීවි. එතකොට අපි සලිරේතේ ඔයාලා වෙනවා. මේ දෙක තමා අපි පාවිච්චියට ගන්න එය වෙනුවෙන්. ඒකයි මෙතනයි. අනිත් ඒවා ගන්න පුළුවන් පුද්ගලින් වෙනුවෙන් විතරයි. සලිරෝ කියන්නේ මමත් එක්ක විතරමයි, සලිරායි කියන්නේ ඔබත් එක්ක විතරමයි. සලිරා කියනකොට ඔහු එක්කත් ගන්නවා, ඇය එක්කත් ගන්නවා, එය මං කිව්ව රුධිර මට්ටම, ජල මට්ටම වෙන්න පුළුවන්, මොනවා හරි බඩුවල, බඩු භාණ්ඩවල ඕ එකින් එක අරන් ඕනම දෙයක් වෙනුවෙන් වෙන්න පුළුවන්. ඒවා ඉහළ නගී කියන්න පුළුවන්. සලිරේමෝ අපි එක්ක විතරමයි, සලිරේතේ ඔයාලා එක්ක විතරමයි, සලිරන්න ඔවුන් එක්කත් ගන්නවා, ඒවා එක්කත් ගන්නවා, ඔවුන් එක්කත් ගන්නවා, ඒවා එක්කත් ගන්නවා. එතකොට අපි කියනවා සලිරෝ සලිරා ඉල් ප්‍රෙස්සෝ දෙල් සුක්කෙරෝ දෙල් සුක්කෙරෝ දෙල්ල සුක්කෙරෝ සලිරා ඉල් ප්‍රෙසෝ දෙල් සුක්කෙරෝ. එතකොට බලන්ඩ මිල වැඩි වේවි සීනිවල. සලිරා මතක තියාගන්න, ඉරි කෑල්ල ඕනෙමයි, නැති වුණොත් ඒක වෙන වෙන අර්ථවලට යනවා. එතකොට මමත් එක්ක, ඔබත් එක්ක, ඔහුත් ඇයත් එක්ක, අපිත් එක්ක, ඔයාලත් එක්ක, ඔවුන් එක්ක, වර්තමාන කාලයටත්, කරමින් පවතින්නත්, අතීත කාලයටත්, අනාගත කාලයටත් ක්‍රියාපද ගොඩනැගිලා හදාගන්න විදිහ හොඳට බලාගන්න ඕනේ. මේක එස්සරේ ගණයට අයිති වෙන ක්‍රියාපදයක්. වර්තමානයේදී කොහොමද, අතීතයේදී කොහොමද, අනාගතයේදී කොහොමද කියන එක ඉතාම වැදගත්.
සපේරේ හොඳට බලාගන්න. දන්නවා දැනගන්නවා. දන්නවා දන්නේ නැහැ. දන්නවා දන්නේ නැහැ. අපිට හරියට ප්‍රයෝජනවත් වෙන ක්‍රියාපදයක්. හැබැයි මේක බලන්න වර්තමාන කාලයේ අක්‍රමවත් සම්පූර්ණයෙන් අක්‍රමවත් සෝ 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 සායි සා ඒ ටික අනිත් ටිකේ නම් ඒක එච්චර ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. සෝ සායි සා කියනකොට කවුරු හරි අහනකොට සෝ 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 අපි ඉස්සර බලනවා මොකද්ද මේ සෝ නොන් සායි ඔබ දන්නේ නැද්ද සෝ නොන් සායි නොන් සායි ඔබ දන්නේ නැද්ද නොන් සෝ නොන් සෝ දන්නේ නැහැ එතකොට හොඳට බලන්න සපේරේ කියන එකට මොකද්ද වෙලා තියෙන්නේ දන්නව දැනගන්නව අවිරගණයට අයිති වෙන ක්‍රියාපදයක් නමුත් වර්තමාන කාලයේදී අපි කියනවා කවුරු හරි කෙනෙක් දන්නවා එයා දන්නවා සා එතකොට ඔය සෝ කිව්වහම සායි කිව්වහම සා කිව්වහම සෝ කියන්නේ මම දනිමි සායි කියන්නේ ඔබ දනි සෝ කියන්නේ මම දනිමි නොන් සෝ කියන්නේ මම නොදනිමි සෝ කිව්වොත් මම දනිමි සායි කිව්වොත් ඔබ දනි එතකොට නොන් සායි කියන්නේ දන්නේ නැද්ද ඔයා දන්නේ නැද්ද ඔයා නොන් සෝ කියන්නේ නොදනිමි නොදනිමි නොන් සෝ කියන්නේ නොදනිමි හොඳට මතක තියාගන්න සෝ කියන්නේ මම දනිමි සායි කියන්නේ ඔබ දනි සා කියන්නේ ඔහු දනි සා කියන්නේ ඇය දනි සපියාමු සපියාමු අපි දනිමු සපේතේ ඒකනම් මං ඔයාලට කිව්වා දැනුත් කියන්න ඕන එකක් තමයි හොඳට මතක හිටින්න කවදාවත් මොන තරම් ඉරිගියුල verb එකක් උනත් මේ voy එක ක්‍රියාපදය වෙනස් වෙන්නේ වර්තමාන කාලයට ක්‍රියාපදය වෙනස් වෙන්නේ වර්තමාන කාලයට නියම ක්‍රමයට අනුව ආරෙන්නම් ආතේ ආතේ ඒතේ ඊතේ ඒතේ ඊතේ ආතේ ඒතේ ඊතේ සපේර කියන ක්‍රියාපදය වර්තමාන කාලයට සපේතේ කියනකොට හොඳට බලන්න මුළු ක්‍රියාපදයම ඉරිගියුල ඔක්කොම ඉරිගියුල මේ සපියාමෝ එකත් බොහෝ අවස්ථාවල් වල රෙගියුල නොයි එකත් එක්කත් බොහෝ අවස්ථාවල රෙගියුල බොහෝ අවස්ථා ඉතා සුළු වාර ප්‍රමාණයක විතරක් අක්‍රමවත් වෙනවා ඉතාම සුළු වාර ප්‍රමාණයක විතරක් අක්‍රමවත් වෙනවා ගොඩාක් ඒ වගේ ක්‍රමවත් යාමෝ එකතු වෙලා හැදෙන්නේ එතකොට මෙතන සපේතේ මේ දෙක අක්‍රමවත් බොහෝ අවස්ථාවල වර්තමාන කාලයේදී මේ දෙක ක්‍රමවත් විදිහටමයි හැදෙන්නේ අතන බලන්න සෝ මම දනිමි සායි ඔබ දනි සා ඔහු හෝ ඇය දනි සපියාමෝ සපේතේ සන්නෝ ඔවුන් දනිති නොන් සායි නොන් සෝ නැත්තං අපි නොන්සෝ කියන්නේ සෝ මම දනිමි නොන්සායි සෝ මම දනිමි එතකොට ස්තෝ සපෙන්දෝ ස්ථයි සපෙන්දෝ දනිමින් සිටිමි දැන් එතකොට අර ක්‍රමානුකූලව හදන්න ඕනේ වැදුවාම සමහරක් අවස්ථාවල් වල ඒ දේවල් වැඩියේ පාවිච්චි නොවන අවස්ථා තියෙනවා. දැන් මෙතනත් එහෙම අවස්ථා තියෙනවා. දැන් මේක ස්තු සපෙන්දු තේරෙමින් සිටිමි දැනගනිමින් සිටිමි එහෙම පාවිච්චි කරනවා අඩු වෙන්න පුළුවන්. නමුත් කලාතුරකින් හරි අවස්ථාවක් එන්න පුළුවන්. ඒක නිසා දැන් මේකෙදි ඒක විතරක් අයින් කළා ඕකට වැදගත් නැහැ කියලා තියන්න බෑ. හැදෙන විදිහ දීලා තියෙනවා ඕන අවස්ථාවක් ආවොත් ඔගොල්ලෝ ඒක බලා ගන්නවා. ඊට පස්සේ බලන්න මේක මෙතන ඉරිගියුල වෙනකොට මෙතන රෙගියුල වෙලානේ පස්සාතු ප්‍රොස්සිමෝ එක.
අවේරේ ගණයටයි අයිති වෙන්නේ. සපේරේකේ ඒරේ අයින් කරා ඌතෝ එකතු කරා සපූතෝ වුණා. මම දැනගතිමි. මම දැනගතිමි තුසේ කතියෝ. මං දැනගත්තා ඔයා නරකයි කියලා. මම දැනගතිමි. මම දැනගතිමි. ඕ සපූතෝ. ඕ ආයි අපි ගිමු. ඕ සපූතෝ. සේකතිවෝ. ඔබ නරකයි ගියා කත්තිීවෝ. ඕ සපූතෝ මෝල්තු බෝනෝ. මම දැනගත්තා ඕ සපූතෝ මම දැනගතිමි. ඕ සපූතෝ මම දැන ආයි සපූතෝ. ආයි සපූතෝ වුණා බෙල්ල නොතීසියා. ආයි සපූතෝ. ආයි සපූතෝ. සේයි කත්තිීවෝ. සේයි බෝනෝ. නැතන් ආයි සපූතෝ අපිට ගන්න පුළුවන් ආයි සපූතෝ කියලා. උන බෙල්ල නොවිතා. උන බෙල්ල නොවිතා. උන බෙල්ල නොතීසියා. ඕන එකත් දාන්න පුළුවන්. එතකොට ආ සපූතෝ. ආ සපූතෝ සේයි කත්තිීවෝ. එයා දැනගත්තා ඔයා නරකයි කියලා. අභියාමෝ සපූතෝ සේයි කත්තිීවෝ. අපි දැනගත්තා ඔයා නරකයි කියලා. අවේත සපූතෝ ඌන බෙල්ල නොතීසියා. ඔයාලා දැනගත්තද ලස්සන නිවුස් එකක්? ලස්සන නිවුස් එකක්. අන්න සපූතෝ තුත්තෝ කොස්තෝ. ඒගොල්ලෝ දැනගත්තා මේ සෑම දෙයක්ම. අන්න සපූතෝ. සප්‍රෝ. සප්‍රෝ. සප්‍රෝ මම දැනගන්නෙමි. සප්‍රායි ඔබ දැනගන්නේය. සප්‍රා ඔහු හෝ ඇය දැනගන්නේය. සප්‍රේමෝ සප්‍රේතේ සප්‍රාන්නෝ. එතකොට ආයි වගේම තමා සප්‍රෝ. සප්‍රෝ ඕන බෙල්ල කෝසා. ඕන උන බෙල්ල කෝසා. මම ලස්සන දෙයක් දැනගන්නවා. මම ලස්සන දෙයක් ඕන බෙල්ල නොතීසියා. නොවිතා ඕන එකක් මෙතෙන්ට දාගන්න පුළුවන්. එතකොට නොතීසිය වෙන්න පුළුවන්, නොවිතා වෙන්න පුළුවන්, ඕනම එකක් දාගන්න පුළුවන්. එතකොට ඔයාලා මේ සපේරි කියන ක්‍රියාපදය අවේරේ ගණයට අයිති වෙන ක්‍රියාපදයක් දන්නවා, දැනගන්නවා කියන අදහස මෙතන තියෙන්නේ. දැන් බලන්න ස්පොල්වෙරාරේ ඉතාලියේ ඉස්සරහින්ම තියෙන ක්‍රියාපදයක්. ඉස්සරහින්ම තියෙන ක්‍රියාපදයක්. මොකද ඉස්සරහින්ම තියෙන ක්‍රියාපදයක් කියන්නේ වැඩියෙන් ක්‍රියාත්මක වෙන එක. දූවිලි පිස දමන එක. වැඩේ දූවිලි පිස දමනවා. පෙන්නන්න බෑ. අතගාල බලනවා, පැත්තට හැරලා බලනවා, එළවෙලා බලනවා. ඒවා දූවිලි පිහින එකම තමා. ඔය වැඩියෙන් අපේ අය ගෙදර වැඩට ගන්න ඒගොලන්ට ඕනේ ඔ දූවිලි පිස දාන්න. පළවෙනියටම අපි නම් දැක්කේ හැම දෝම උදේට අතුගාව ගමම්ම රෙදි කෑල්ලත් ඒකම යනවා. ඒ මං කියන්නේ මේ කොන්වන්ට් එක ඇතුළේ මේ වෙච්චි හැටි. ඒ වගේ වෙන්න ඕනේ ගෙවල් වලත් ඉතින්. මේගොල්ලෝ නම් හැම දෝම කවදාවත් අපි දකින්නේ නැහැ කොන්වන්ට් එකේ කොහෙවත් දූවිලි තියෙනවා කිසිම දවසක. වැඩ හරිම කඩිසරයි. අපි ඉඳගෙන පැය ගාණක් ඉන්නවා දූවිලි ටිකක් පිහිලා දාන්නේ නැහැ, මුකුත් කරන්නේ නැහැ. ගෙවල් වල දූවිලි පිරීලා තියෙයි. ඒගොල්ලෝ එහෙම නැහැ. ඒ රටේ දූවිලි ඇත්තෙත් නැහැ, වැඩේ පිහිදානවමයි. මේක අවේරේ ගණයට අයිති වෙන එක. ස්පොල් වෙරාරේකේ බලන්න හොඳට. ඒක වර්තමාන කාලය. ස්පොල් වෙරෝ
spolverò tutta la casa. Tutta la casa. Denkino, spolverò tutta la casa in questa mattina, me udì. E venata, spolverò tutta la casa quando posso. Quando posso. Poi vi vedo, ma dopo l'uomo venne. Quando posso. Mata puluwan vita. Etukota, spolveri questa tavola, spolvera, spolveriamo, spolverate, spolveranno. Mama duvili pisa damami spolvero. Spolveri, oba duvili pisa damanna, oyalata tava ekak deyak kiyannone. මේ තු කියන තැනදී මම නොකියපු එකක් මෙච්චර වෙලා හිතලා නෙමෙයි අතපසු වෙලා තු කියන තැනදී අණ කිරීම ප්‍රශ්න කිරීම සාමාන්‍ය ප්‍රකාශනය ඔක්කොම හැදෙන්නේ මේ තු එකත් එක්ක. ඔයා දූ වර්තමාන කාලයේද ඔයා දූවිලි පිස දමන්න ඔබ දූවිලි පිස දමයි. ඔයා දූවිලි පිස දමනවද? ඔයා දූවිලි පිස දමනවද? ඔයා දූවිලි පිස දමයි. ඔයා දූවිලි පිස දමන්න කියන අණ කිරීමත් ඔබ දූවිලි පිස දමයි කියන සාමාන්‍ය ප්‍රකාශනයත් ඔබ දූවිලි පිස දමයි දමන්න දමන වද ප්‍රශ්න කිරීම. ඒ ඔක්කොම වර්තමාන කාලයේදී මේ විදිහට හැදෙන්න පුළුවන්. එතකොට ස්තෝ ස්පොල් වෙරන්දු. ඒකට නම් ඒක හරියට පාවිච්චි වෙනවා. කෝස ස්ථයි පචෙන්දු. මොනවද ඔයා කරමින් ඉන්නේ? ස්තෝ ස්පොල් වෙරන්දු. ස්තෝ ස්පොල් වෙරන්දු. ස්තෝ tutta la casa quando posso ekata hariyanne eka e avashya tanakadi vitarai e etakota aspolverare ke a tava ekak oyalata kiyanna one ekak r en avasan wana kriya pada bohomaya aato ekatu vi goda nagenawa r en avasan wana kriya pada bohomaya akramavat vidihata goda nagenawa atita kalaya මෙතනත් දැන් ඔයාලට ආරෙන් අවසන් වෙන ඔයාලට මෙතෙක් මම දිගටම අරගත්තේ ඒරෙන් අවසන් වෙන ක්‍රියාපද. ඒක නිසා ඔගොල්ලෝ දැක්කා බොහෝමයක් ඌතෝ නෙමේ එකතු වෙලා හැදුනේ. ඉතා සුළු ප්‍රමාණයේ ඌතෝ එකතු වෙලා හැදුනේ ඔක්කොම වාගේ අක්‍රමවත් ඒවා. ඒක මම ඕනනම් මේක අවසානයේ පෙන්වන්නම්. මොකද ඊට පස්සේ මේ ටික යන නිසා. එතකොට ආරෙන් හින්දා මෙතන ආතෝ එකතු කරා. ඕස් පොල් වෙරාතු මම දූවිරි පිස දැමුවමි. ඕස් පොල් වෙරාතු මම දූවිරි පිස දැමුවමි තුත්තල කාසා. අස් පොල් වෙරෝ මම දූවිරි පිස දමන්නම්. ස්පොල්වෙරෝ මම දූවිරි පිස දමන්නම්. තුත්තල කාසා. ස්පොල්වෙරෝ තුත්තල කාසා. ස්තෝ ස්පොල්වෙරන්දුල කාසා. ඕ ස්පොල්වෙරාද තුත්තල කාසා. ස්පොල්වෙරෝ තුත්තල කාසා. ස්පොල්වෙරේරෝ. ස්පොල් වෙරාරනේ ක්‍රියාපදය වෙරෝ ස්පොල් වේ රේ
Ro. Spolvere ro. දැන් මං හිතනවා ඕගොල්ලන්ට පැහැදිලි කියලා දූවිලි පිසදමනවා කියන ක්‍රියාපදය වර්තමාන කාලයට කොහොමද මං ඕගොල්ලන්ට කිව්වා මමයි කියන පුද්ගලයා ක්‍රියාව කරද්දී ස්පොල්වෙරෝ කියන ඔබයි කියන පුද්ගලයා ක්‍රියාව කරද්දී අණකිරීමක් ඔයා දූවිලි පිස දැම්මද සෝරි දැම්මද නෙමෙයි ඔයා පිස දානවාද ඔයා පිස දමයි ඔයා දූවිලි පිස දමයි ඔයා දූවිලි පිස දමන්න අණකිරීම ප්‍රශ්න කිරීම සාමාන්‍ය ප්‍රකාශනයේ ඔක්කොම එතන තියෙනවා තෝ ස්පෝල් වෙරි කිව්වහම අණ කරනවා වෙන්න පුළුවන් ඔයා දූවිලි පිස දමන්න තෝ ස්පෝල් වෙරි කිව්වහම ඔයා දූවිලි පිස දමයි ආ ඔයා දූවිලි පිස දමනවා ස්පෝල් වෙරි කර කර ඉන්නකොට එනවා ආ ඔයා දූවිලි පිස දමනවා ඔයා දූවිලි පිස දමන්න ස්පෝල් වෙරි ඒක හොයන්නේ කොහොමද අපේ බොඩි ලැන්ග්වේජ් එකෙන් අපි ඉදිරිපත් කරන විලාශයෙන් මේක අණකිරීමක් මේක සාමාන්‍ය ප්‍රකාශනයක් මේක ප්‍රශ්න කිරීමක් ඔයා දූවිලි පිස දමනවද ඒක ෆුතූරෝ නෙමෙයි ඔයා දූවිලි පිස දමනවද දැන් ඔයා පිහ පිහ ඉන්නවා ඔයා දූවිලි පිස දමනවද අපි අහනවා ඔයා දූවිලි පිස දමන්න අන කරනවා ඔයා දූවිලි පිස දමයි සාමාන්‍ය කතාවක් ඉතින් එතකොට මේ වර්තමාන කාලයේට ක්‍රියාපදවලදී මෙතන ලෝරෝ එකයි තූ එකයි සෝරි වෝයි එකයි තූ එකයි වෝයි එකයි තූ එකයි ඔයාලා දූවිලි පිස දමන්නලා ඔයාලා දූවිලි පිස දමති ඔයාලා දූවිලි පිස දමනවද ඒ හැම එකක්ම මේ තූ එකයි වෝයි එකයි අතරේ ප්‍රශ්න කිරීම අණකිරීම සාමාන්‍ය ප්‍රකාශනය කියන තුනම එනවා ප්‍රශ්න කිරීම අණකිරීම සාමාන්‍ය ප්‍රකාශනය මෙතනදී ස්තෝ ස්පොල්වෙරන්ඩෝ ස්ථා ස්පොල්වෙරන්ඩෝ ස්ථා ස්පොල්වෙරන්ඩෝ ස්තියාමෝ ස්පොල්වෙරන්ඩෝ හොඳට කනට ඇහිච්ච කතාවක් මේක ගොඩාක් පාවිච්චි වෙනවා ගොඩාක් කියන එක ඕ ස්පොල්වෙරාතෝ මම දූවිලි පිස දැමුවා ආයි ස්පොල්වෙරාතෝ ඔයා දූවිලි පිස දැම්මද ආස්පොල් වෙරාතෝ එතකොට කවුරු හරි කෙනෙක් දැන් කියනවා ආස්පොල් වෙරාතෝ නෝ ලුයාස්පොල් වෙරාතෝ කාව හරි කියලා ලේයාස්පොල් වෙරාතෝ ඇය දූවිලි පිස දැම්මා අභියාමෝස්පොල් වෙරාතෝ අපි දූවිලි පිස දැම්මෝ අවේතස්පොල් වෙරාතෝ ඔයාලා පිස දැම්මද අන්නෝස්පොල් වෙරාතෝ ඔවුන් පිස දැම්මා අස්පොල් වෙරේරෝ මම දූවිලි පිහ දමන්නම් ස්පොල් වෙරායි ඔබ දූවිලි පිස දමයි ස්පොල් වෙරා ඔහු හරි ඇය හරි ඒක කරයි ස්පොල් වෙරේරේමෝ අපි දූවිලි පිස දමන්නෙමු ස්පොල් වෙරේරේතේ ස්පොල් වෙරේරේතේ ඔයාලා දූවිලි පිස දමන්නලා ස්පොල් වෙරේරන්නෝ ඔවුන් දූවිලි පිස දමාවි ඔය විදිහට ක්‍රියාපද බලන්න මේක ගොඩාක් පාවිච්චි වෙන ක්‍රියාපදයක් වැඩි භාවිතයේ තියෙන ක්‍රියාපදයක් ඒක නිසා ඒක පාවිච්චි වෙන විදි ඔයාලගෙන් ප්‍රශ්න අහන්න පුළුවන් ඔයාලට කියන්න පුළුවන් ගෙදරක හරි කාර්යාලයක හරි කොහේ හරි වැඩ කරන තැනකදී ඉතින් ඒක නිසා හොඳට බලන්න කොහොමද මේක පාවිච්චි වෙන්නේ කියලා මේ විදිහට ක්‍රියාපද තවත් ක්‍රියාපද කීපයක් එක්ක ඉදිරියේදී ඉදිරි පාඩම්වලදී ඔයාලට මේ විදිහටම පැහැදිලි කරලා දෙනවා. ස්තුතියි.